ඔයාලා හැමෝම සාදරෙන් පිළිගන්නවා පිච්ච බසරේ YouTube channel එකට. පසුගිය දිනක පැවැත්වුණු කාන්තා ආසියානු ක්‍රිකට් කුසලානය අපේ ශ්‍රී ලංකාවේ සිංහ දේනුව විසින් දිනාගත්ත කියලා අපි හැමෝම දන්නවනේ. ඒ ගැන අපි හැමෝගෙම හිතවල තියන්නේ ලොකු සතුටක් වගේම ලොකු ආඩම්බරයක්. ඉතින් අපි අද ඔයාල වෙනුවෙන් අරගෙන ඉන්නේ අපේ සිංහ දේනුව වගේම ක්‍රිකට් වලින් ජීවිතේ දිනපු දිරිය දේනියක් ගැන කතාවක්. ඒ සුපිරි කතාව ඇතුළත් චිත්‍රපටියේ නම තමයි කණා. මේ චිත්‍රපටිය කොච්චර විශිෂ්ට එකක්ද කියලා කියනවා නම් මේක සම්මාන පිට සම්මාන ලබාගත් සිනමා පටයක්. මේකේ ප්‍රධාන චරිතය රඟ දක්වන්නේ සුරූපී නිලි, ඓශ්වර්ය රාජේෂ්. කතාව ගැන කෙටියෙන් කියනවා නම් කෞශල්‍ය කියලා කියන්නේ පොඩි ගමක ඉපදුන දුප්පත් ගොවියෙක්ගේ දුවෙක්. මෙයාට තිබුණේ එකම එක හීනෙයි. ඒ හීනේ තමයි මම දවසක ඉන්දියාවට ලෝක කුසලානයක් ගෙනත් දෙනවමයි කියන එක. හැබැයි ඒ හීනෙට යන්න එයාට උදව් කරන අයට වඩා හිටියේ එයාට බාධා එල්ල කරන අය. ඉතින් මේ කෞශල්‍යට එයාගේ ක්‍රිකට් හීනේ ජය ගන්න පුළුවන් වෙයිද? ඒ ගැන දැනගන්න අපිත් එක්ක එකතු වෙලා මේ ලස්සනම ලස්සන කතාව බලන්න එන්න කියලා ඔයාලා හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා. කතාවට යන්න කලින් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා කරන්න. ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe කියන බටන් එකට click කරලා අපිව subscribe කරන්න කියලා ඔයාලා හැමෝගෙම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් අපි යමු කතාව බලන්න. කතාව ආරම්භයේදී අපිට පෙන්වන්නේ ක්‍රිකට් මැච් එකක් අතරතුර ඇතිවෙන රණ්ඩුවක්. මේ රණ්ඩුව ගොඩක් දුර දිග යනවා. ඒ හින්දම ඒ ටීම් දෙකේම අයව පොලිසියට අරගෙන යනවා. කට්ටියව පොලිසියට අරගෙන ගියාට පස්සේ පොලිසියේ ඉන්න ස්ථානාධිපති එයාගෙන් අහනවා මොකද්ද ප්‍රශ්නේ කියලා. ඇත්තට මේ රණ්ඩුව ඇති වෙලා තියෙන්නේ මුරුගේෂන් කියන පුද්ගලයා හින්දා. ඉතින් පොලිස් ස්ථානාධිපතිතුමා අහනවා මුරුගේෂන් කියන්නේ කවුද කියලා. ඒ වෙලාවේ එතන හිටපු ක්‍රිකට් කණ්ඩායමේ සෙල්ලම් කරන තරුණයෙක් දෙන්නේ කියනවා මුරුගේෂන් කියන්නේ ඇත්තටම හොඳ මිනිස්සෙක් කියලා. ඒ වෙලාවේ ස්ථානාධිපතිතුමා අහනවා ඔයාලා කොහොමද හරියටම කියන්නේ මුරුගේෂන් හොඳ මිනිස්සෙක් කියලා. ඒකට උත්තර දෙන්න ඕන නිසාම ඒ තරුණයෝ දෙන්න මුරුගේෂන් ගැන කතාව කියන්න පටන් ගන්නවා. දැන් අපිට පෙන්වන්නේ මුරුගේෂන්. මුරුගේෂන් කියලා කියන්නේ ගමක ජීවත් වෙන ගොවියෙක්. මුරුගේෂන්ට කුඹුරු ගොඩක් තියෙනවා. එයාට අයිති කුඹුරු වල තමයි ගොඩක් මිනිස්සු ගොවිතැන් කරන්නේ. මුරුගේෂන් එයාගේ කුඹුරු වැඩ කරමින් ඉන්නකොට මේ ගමේ මන්ත්‍රී එනවා යව හම්බ වෙන්නේ. මුරුගේෂන්ගේ ගමේ පෞද්ගලික වෛද්‍ය විද්‍යාලයක් ආරම්භ කරන්න අනුමැතිය ලැබිලා තියෙනවා. ඒ වුණාට වෛද්‍ය විද්‍යාලය හදන්න සුදුසු ඉඩමක් මේ ගමේ නැහැ. මන්ත්‍රී මුරුගේෂන්ව හම්බ වෙන්න එන්නේ මුරුගේෂන්ගේ ඉඩමක් ඉල්ලගන්න මෙඩිකල් කොලෙජ් එක දාන්න. මුරුගේෂන් දන්නවා මේ මන්ත්‍රී කපටි කෙනෙක් කියලා. මේක පිටිපස්සේ වෙන මොකක්ම හරි දෙයක් ඇති කියලා මුරුගේෂන්ට තේරෙනවා. ඉතින් මුරුගේෂන් මේ වැඩේට අකමැති වෙනවා. මුරුගේෂන් කියලා කියන්නේ ක්‍රිකට් පිස්සෙක්. මොන වැඩේ තිබුණත් එයා නොවරදවාම එක මැච් එකක්වත් මිස් නොකර මැච් බලන කෙනෙක්. හැබැයි යාළගේ ගමටම තියෙන්නේ එක රූපවාහිනියයි. හැමෝම රූපවාහිනිය ඉස්සරහා වාඩි වෙලා තමයි මැච් බලන්නේ. හැබැයි ගමේ ඉන්න හැමෝගෙන්ම වැඩියෙන්ම ක්‍රිකට් වලට ආදරය කරන්නේ මුරුගේෂන්. මුරුගේෂන් ක්‍රිකට් මැච් බලන්න යන්නේ එයාගේ පුංචි දුවත් එක්ක. එයාගේ පුංචි දුවගේ නම කෞශල්‍යා. දැන් අපිට ආයිමත් වර්තමාන කතාව තමයි පෙන්වන්නේ. පොලිසිය ස්ථානාධිපතිතුමා එයාට කතාව කියමින් ඉන්න තරුණයෝ දෙන්නගෙන් එක් තරුණියක්ව පෙන්නලා අහනවා අර තරුණිය කවුද කියලා. එතකොට තරුණයෝ දෙන්න ස්ථානාධිපතිතුමාට කියනවා එයා තමයි කෞශල්‍ය, අපි එයාගේ කතාව තමයි මේ කියමින් ඉන්නේ කියලා. ඉතින් ස්ථානාධිපතිතුමා කෞශල්‍යව කැඳවලා එයාගෙන් මේ කතාව අහනවා. ඉතින් කෞශල්‍යම එයාගේ කතාව කියන්න පටන් ගන්නවා. කෞශල්‍ය එයාගේ තාත්තා වන මුරුගේෂන් එක්ක හැමදාම ක්‍රිකට් මැච් බලනවා. තාත්තා කොච්චරනම් ක්‍රිකට් වලට ආදරේ කරනවද කියලා කෞශල්‍ය දන්නවා. ඇත්තටම කෞශල්‍ය බලන් ඉන්නේ මැච් එක දිහා නෙවෙයි, එයාගේ තාත්තගේ මූණ දිහා. මැච් එකක් දිනනකොට තාත්තගේ මූණේ ඇතිවන සතුට දැකලා කෞශල්‍ය ගොඩක් සතුට වෙනවා. කෞශල්‍ය ඒ තරමට මෙයාගේ තාත්තට ආදරෙයි. එදත් සුපුරුදු පරිදි මුරුගේෂන් කෞශල්‍යත් එක්ක මැච් එක බලමින් ඉන්නේ. ඒ මැච් එක ඉන්දියානු පිළ දිනනවා. ඉතින් මුරුගේෂන් කියනවා මගේ දුවගේ වාසනාව හින්දා තමයි අපේ රට මැච් එක දිනුවේ කියලා. හැබැයි කෞශල්‍යගේ අම්මා නම් පොඩ්ඩක්වත් කැමති නෑ තාත්තයි දුවයි ක්‍රිකට් මැච් බලනවට. තමන්ගේ තාත්තා ක්‍රිකට් වලට ගොඩක් ආදරය කරන හින්දම කෞශල්‍යත් ක්‍රිකට් වලට ආදරය කරන්න පටන් ගන්නවා. කාලය මේ විදිහට ගත වෙලා කෞශල්‍ය ටිකෙන් ටික ලොකු වෙනවා. පුංචි කෞශල්‍යගේ හිතට අලුත් හීනයක් ඇතුල් වෙනවා. ඒ හීනේ තමයි කවදාහරි ක්‍රිකට් ක්‍රීඩිකාවක් වෙනවා කියන එක. කෞශල්‍ය අනිත් ගෑනු ළමයි වගේ නෙවෙයි. අනිත් ගෑනු ළමයි කට්ටි එක්ක එකතු වෙලා සෙල්ලම් කරනකොට කෞශල්‍ය කරන්නේ ක්‍රිකට් ගහන එක. කෞශල්‍ය ක්‍රිකට් ගහනකොට යාගේ තාත්තත් ගොඩක් කැමතියි.
දවසක් තාත්තා යාට තෑගක් ගෙනත් දෙනවා. ඒ තෑග තමයි ක්‍රිකට් ටීම් එකක ටී-ෂර්ට් එකක්. ඔන්න තවත් දවසක් ඉන්දියානු පිල සෙල්ලම් කරන ක්‍රිකට් මැච් එකක් තියෙනවා. ඉන්දියානු ටීම් එකට අලුතින් එකතු වෙච්ච ක්‍රීඩකයෙක් තමන්ගේ මංගල තරඟයේදීම ලකුණු 100ක් ගන්නවා. ඉතින් මේ දිහා මුර්ගේෂන් බලාගෙන ඉන්නේ ලොකු සතුටකින්. ඒ ක්‍රීඩකයම තමයි ඉන්දියානු ටීම් එකේ විකට් කීපර්. එයා විකට් කීපර් විදිහට ඉන්නකොට එයාගේ ඇහැට අනතුරක් සිද්ධ වෙනවා. ඉතින් ඒක දැනගත්තට පස්සේ මුර්ගේෂන් ගොඩක් දුක් වෙනවා. ඔය විදිහට කාලය ගත වෙනවා. එයාලගේ ජීවිත හොඳින් ගලාගෙන යනවා. ඒ අතරේ දිගටම පුංචි කෞශල්‍ය එයාගේ තාත්තත් එක්ක ක්‍රිකට් සෙල්ලම් කරනවා. කෞශල්‍ය තාත්තට ගොඩක් ආදරේ හින්දම තමයි එයා ක්‍රිකට් වලටත් ආදරේ කරන්න පටන් ගත්තේ. කෞශල්‍ය ටිකෙන් ටික ලොකු වෙනවා. කාලය මෙහෙම ගත වෙනකොට දවසක් මුර්ගේෂන්ගේ තාත්තා මිය යනවා. හැමෝම මළගෙදරට ඇවිල්ලා ශෝකය ප්‍රකාශ කරනවා. මුර්ගේෂන්ගේ හොඳම යාළුවත් මළගෙදරට එනවා. මුර්ගේෂන්ගේ යාළුවා කියනවා, ගෙදර මළගේ තිබුණට කමන්නේ, ඔයා කාටත් හොරෙන් මගේ කඩේට එන්න, අපි දෙන්නත් එක්ක මැච් එක බලමු කියලා. මොකද එදත් ඉන්දියාව සහභාගී වෙන ක්‍රිකට් මැච් එකක් තියෙන දවසක්. මුර්ගේෂන් යාළුවාගේ කඩේට යන්නේ නැහැ. හැබැයි යා සැරින් සැරේට කාමරයට ගිහිල්ලා ටීවී කියන මැච් එක බලනවා. මුර්ගේෂන් විතරක් නෙමෙයි, කෞශල්‍යත් සීයාගේ මළගේ අස්සෙම හොරෙන් හොරෙන් කාමරයට ගිහිල්ලා මැච් එක බලනවා. ඒක දැක්ක කෞශල්‍යගේ අම්මා කෞශල්‍යට හොඳටම වණිනවා. කොහොම හරි මුර්ගේෂන් එතනට ඇවිල්ලා කෞශල්‍යව අම්මගෙන් බේරගන්නවා. අම්මා එතනින් ගියාට පස්සේ මුර්ගේෂන් කෞශල්‍යට කියනවා, ඔයා ටීවී එකේ සද්ද අඩු කරලා බලන්න, සැරින් සැරේට ලකුණු කීයද කියලා මට ඇවිල්ලා කියන්න කියලා. ඊට පස්සේ මුර්ගේෂන් එළියට ගිහිල්ලා ආයෙමත් ශෝක මූණක් මවාගෙන ඉන්නවා. කෞශල්‍ය දන්නවා තමන්ගේ සීයා, ඒ කියන්නේ මුර්ගේෂන්ගේ තාත්තා මිය ගිය දවසේවත් මුර්ගේෂන් පොඩ්ඩක්වත් ඇඬුවේ නැහැ කියලා. හැබැයි ජීවිතයේ පළවෙනි වතාවට කෞශල්‍ය දකිනවා එකමක දවසක් මුර්ගේෂන් අඬන හැටි. ඒ තමයි ඉන්දියාව ක්‍රිකට් ලෝක කුසලානය පරාද වුණ දවස. එදා ක්‍රිකට් ලෝක කුසලානය දිනාගත්තේ ශ්‍රී ලංකාව විසින්. ක්‍රිකට් ලෝක කුසලානය ඉන්දියාවට දිනාගන්න බැරි වෙච්ච හින්දා මුර්ගේෂන් හොඳටම අඬනවා. ඒ දුක දවස් ගාණක් තිස්සෙම මුර්ගේෂන්ගේ හිතේ තියෙනවා. කෞශල්‍යට තේරෙනවා ඒ දවස් කීපෙම තාත්තා ඉන්නේ ලොකු දුකකින් කියලා. මේ සිද්ධිය පුංචි කෞශගේ හිතට ලොකු බලපෑමක් ඇති කරනවා. තමන්ගේ සීයා මැරුණ දවසේවත් අඬමු නැති තාත්තා ඉන්දියාව ක්‍රිකට් මැච් එක පෙරදුනහම අඬන විදිය දැකලා පුංචි කෞශල්‍ය තීරණය කරනවා, මාත් කවදා හරි ක්‍රිකට් ක්‍රීඩිකාවක් වෙලා ඉන්දියාවට ක්‍රිකට් කුසලානයක් ගෙනත් දීලා තාත්තගේ හිතට ආඩම්බරයක් ඇති කරනවා කියලා. ඊළඟ දවසේ කෞශල්‍ය ඉස්කෝලේ ගිහම යාට දැනගන්න ලැබෙනවා පාසලේ ක්‍රීඩා භාර ගුරුතුමා ළමයින්ව ක්‍රීඩා තරඟ වලට තෝරගන්නවා කියලා. ගුරුතුමා ළමයින්ගෙන් අහනවා තමන් ක්‍රීඩා කරන්න කැමති තරඟේ මොකද්ද කියලා. එක එක ළමයි එක එක ක්‍රීඩා වලට තමයි කැමති වෙන්නේ. කෞශල්‍ය කැමති වෙන්නේ ක්‍රිකට් වලට. හැබැයි කෞශල්‍යගේ පාසලේ ක්‍රිකට් නැහැ. ඒත් කෞශල්‍ය සැරින් සැරේට කියනවා මට ක්‍රිකට් ගහන්න විතරයි ඕනි කියලා. එතකොට ක්‍රීඩා භාර ගුරුවරයා කියනවා ඔයාට පුළුවන් නම් ක්‍රිකට් සෙල්ලම් කරන්න කැමති 11 දෙනෙක්ව හොයාගන්න. එහෙම වුණොත් මම මේ පාසලෙත් ක්‍රිකට් කණ්ඩායමක් හදන්නම් කියලා. ඉතින් කෞශල්‍ය කොහොම හරි ළමයි 11 දෙනෙක්ව හොයාගන්නවා. ඒත් ගුරුවරයා තාමත් ක්‍රිකට් ටීම් එකක් හදන්න සූදානම් නැහැ. එයා එක එක බොරු කියලා ක්‍රිකට් කණ්ඩායම හදන එක නතර කරනවා. ක්‍රීඩා විෂය භාර ගුරුවරයා කට්ටියටම ක්‍රිකට් එපා වෙන විදිහට තමයි කතා කරන්නේ. ඉතින් කෞශල්‍ය එක්කගෙන ආපු යාළුවෝ හැමෝම එතනින් යන්න යනවා. අන්තිමට එතන ඉතුරු වෙන්නේ කෞශල්‍ය විතරයි. ටීම ගියාට පස්සේ ගුරුවරයා කෞශල්‍යට කියනවා ක්‍රිකට් ක්‍රීඩාව තියෙන පිරිමි ළමයින්ට සෙල්ලම් කරන්න, ඔයා ඔයාට ගැළපෙන ක්‍රීඩාවක් තෝරගන්න කියලා. ඉතින් කෞශල්‍ය ගොඩක් දුකින් එතනින් යන්න යනවා. කෞශල්‍ය ගෙදර යනකොට එයා දකිනවා බෝයි ස්කූල් එකේ පිරිමි ළමයි ක්‍රිකට් සෙල්ලම් කරන හැටි. කෞශල්‍ය එතනට ගිහින් කට්ටිය ක්‍රිකට් සෙල්ලම් කරන දිහා බලන් ඉන්නවා. ඒ වෙලාවේ ක්‍රිකට් ප්‍රැක්ටිස් කරන්නේ බෝයි ස්කූල් එකේ ඉන්න සීනියර් ළමයි ටිකක්. ඉතින් කෞශල්‍ය එතනට ගිහිල්ලා ඒ අයට බෝල අහුලලා දීලා එයාලා සෙල්ලම් කරන දිහා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ කෞෂි ගෙදර ගිහිල්ලා අර ළමයි සෙල්ලම් කරපු එක මතක් කරගෙන තනියම බෝල දාන්න පුරුදු වෙනවා. ඊට පස්සේ කෞෂි මේක පුරුද්දක් විදිහට සිද්ධ කරනවා. කෞෂි හැමදාම හවසට බෝයි ස්කූල් එකේ ළමයි ක්‍රිකට් සෙල්ලම් කරනකොට එයාලට උදව් කරමින් එතරට වෙලා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ ගෙදර ගිහිල්ලා තනියම පුරුදු වෙනවා. කෞෂි හැමදාම එයාලට උදව් කරන හින්දා දවසක් කෞෂිට බැට් කරන්න අවස්ථාවක් ලැබෙනවා. හැබැයි ඒ බැට් එක කෞෂිට උස්ස ගන්න බැරි තරම් බරයි. කෞෂි කියනවා මේ බැට් එක මට උස්ස ගන්න අමාරුයි, ඒ නිසා මට බෝල් කරන්න අවස්ථාවක් දෙන්න කියලා. ඉතින් කෞෂිට බෝල් කරන්න අවස්ථාවක් ලැබෙනවා. කෞෂි බෝල් කරන්නේ ක්‍රිකට් ටීම් එකේ ඉන්න
දක්ෂම පිතිකරුට. කෞෂයාට පුළුවන් විදියට ගොඩක් හොඳින් බෝල් කරනවා. ඉතින් ක්‍රිකට් ටීම් එකේ ඉන්න පිරිමි ළමයි අත්පොලසන්නාදයක් ලබා දීලා කෞෂිව තිරිමත් කරනවා. ඊට පස්සේ එයාලා කෞෂිට හරියාකාරව බෝල් කරන විදිය කියලා දෙනවා. ඒත් කෞෂිට ගෙදර ගිහින් බෝල් කරන්න හොඳ බෝලයක් නැහැ. ඉතින් එයා තාත්තට කියනවා එයාට හොඳ බෝලයක් අරගෙන දෙන්න කියලා. ඉතින් තාත්තා කෞෂිට අලුතින් බෝලයක් ගෙනත් දෙනවා. ඒ වගේම කෞෂිට සෙල්ලම් කරන්න බැට් එකකුත් හදලා දෙනවා. ඊට පස්සේ කෞෂි ගොඩක් සතුටින් බැට් එකයි බෝලේ අරගෙන ගිහිල්ලා අර අයියලත් එක්ක ක්‍රිකට් සෙල්ලම් කරන්න පටන් ගන්නවා. ඒ වගේම එයා ඇඳගෙන යන්නෙත් තාත්තයාට අරන් දීපු ටී-ෂර්ට් එක. ওই විදිහට කාලය ගත වෙනවා. කෞෂි දැන් ලස්සන තරුණියක්. කෞෂි දැන් තරුණියක් වුණත් එයා හැමදාමත් සුපුරුදු පරිදි ක්‍රිකට් සෙල්ලම් කරනවා. හැබැයි එයාගේ අම්මා නම් ඒ වැඩේට පොඩ්ඩක්වත් කැමති නෑ. තරුණ කෙල්ලෙක් වෙලා කොල්ලොත් එක්ක ක්‍රිකට් සෙල්ලම් කරන එක හොඳ දෙයක් නෙවෙයි කියලා තමයි අම්මා කියන්නේ. අම්මා කෞෂිට බනිනකොට තාත්තා තමයි එතනට ඇවිල්ලා හැමදාම කෞෂිව බේරගන්නේ. මේ අතරතුරේදී මුරුගේෂන් බැංකුවකින් ණයක් අරගෙන කුඹුරු වැඩ කරන්න සූදානම් වෙනවා. මේ වෙලාවේ කෞෂි එයාගේ අම්මට කුඹුරු වැඩ කරන්න උදව් කරමින් ඉන්නේ. කෞෂි ඉක්මනින්ම ඒ වැඩ ටික ඉවර කරලා ක්‍රිකට් මැච් එකකට යනවා. කෞෂි එන්නේ තරඟයට සහභාගි වෙන්න හිතාගෙන. ඒත් එයාට සහභාගි වෙන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මේ ටීම් එකේ දෙන්නේ තාමත් පරක්කුයි. ඉතින් කෞෂි හිතනවා ඒ දෙන්න වෙනුවට එයාව මැච් එකට ගනී කියලා. හැබැයි අන්තිම මොහොතේ ඒ තරඟකරුව දෙන්න එනවා. ඒත් කැප්ටන් කියන්නේ හැමදාම බීලෙන අයව මගේ ටීම් එකට ගන්න බෑ කියලා. ඉතින් ටීම් එකේ කැප්ටන් කෞෂිට තරඟයට සහභාගි වෙන්න අවස්ථාවක් ලබා දෙනවා. කෞෂි ගොඩක් සතුටින් තමයි තරඟයට සහභාගි වෙන්නේ. ඔන්න මැච් එක ආරම්භ වෙනවා. ඒත් කෞෂිට හොඳට ෆීල්ඩින් කරගන්න බැරි වෙනවා. ඒ නිසා එයාට බැනුම් අහන්නත් සිද්ධ වෙනවා. ඉතින් තරඟයේ ජයග්‍රහණයේ වැඩි බර යන්නේ අනිත් ටීම් එකට. හැමෝම හිතාගෙන ඉන්නේ කෞෂිලා ටීම් එක නෙමෙයි අනිත් ටීම් එක දිනයි කියලා. අන්තිම මොහොතේ කෞෂිට බෝල් කරන්න අවස්ථාව ලැබෙනවා. කෞෂි බෝල් කරන්න එනවා දැකපු අනිත් පිලේ ක්‍රීඩකයෝ සමච්චලයට hina වෙනවා. එයාලා කතා වෙනවා අපිට කොහොමත් මේක දිනන්න පුළුවන් කියලා. ඔන්න කෞෂි බෝල් කරන්න පටන් ගන්නවා. කෞෂි එල්ල කරපු පළවෙනි බෝල් දෙකටම පිතිකරුවට පහර දී ගන්න බැරි වෙනවා. ඔන්න දැන් කෞෂි තුන්වෙනි පන්දුව යොමු කරන්න හදන්නේ. ඔන්න එතකොටම අපි වර්තමාන කතාවට එනවා. පොලිස් ස්ථානාධිපතිතුමා කෞෂි කියන කතාව අහගෙන ඉන්නේ. ඒ වෙලාවේ පොලිසියෙන් එක්කෙනෙක් ස්ථානාධිපතිතුමාට කියනවා ගෑනු ළමෙක්ව තනියම හවස 6න් පස්සේ පොලිසිය තියාගන්න බෑ නේද කියලා. ඉතින් එයාට සිද්ධ වෙනවා කෞෂිගේ තාත්තා එනකන් එයාව වෙන තැනක නතර කරවන්න. ඒත් මේ පොලිස් ස්ථානාධිපතිතුමාට දැනගන්න ඕනේ තුන්වෙනි පන්දුවේදී මොකද්ද සිද්ධ වුණේ කියලා. ඉතින් එයාට මුලදී කතාව කියපු දෙන්නගෙන් ස්ථානාධිපතිතුමා අහනවා තුන්වෙනි බෝලේදී ඇත්තටම මොකද්ද සිද්ධ වුණේ කියලා. ස්ථානාධිපතිතුමා එහෙම ඇහුවාම ඒ දෙන්න තවත් කෙනෙකුට කතා කරනවා. ඔන්න ඒ කෙනා ඇවිල්ලා කතාව එතනින් එහාට කියන්න පටන් ගන්නවා. ඔන්න දැන් අපි බලන්න යන්නේ කෞෂි යොමු කරන තුන්වෙනි පන්දුව. කෞෂිගේ තුන්වෙනි පන්දුවෙන් එයාට විකට් එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ පිතිකරුව දැවි ගියාට පස්සේ තවත් කෙනෙක් පන්දුවට පහර දෙන්න එනවා. ඒත් එයාට එක ලකුණක්වත් රැස් කරගන්න බැරි වෙනවා. තව බෝල දෙකයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒකෙදි ලකුණු තුනක් ලබා ගන්න ඕනේ. කොහොම හරි අවසාන පන්දුව කෞෂි යොමු කරන්නේ අත වෙනස් කරලා. ඒ නිසා පිතිකරුවට ලකුණු 6ක් ලබා ගන්න පුළුවන් වෙනවා. මේ විස්තර ටික අහගෙන හිටපු පොලිස් ස්ථානාධිපතිතුමාට ටිකක් අවුල් වෙනවා. මොකද එයත් බලාගෙන හිටියේ කෞෂි නිසා මැච් එක දිනයි කියලා. ඉතින් Tamanට විස්තර කියමින් ඉන්න තරුණයාගෙන් ස්ථානාධිපතිතුමා අහනවා කෞෂි ගැන මෙච්චරම විස්තර දන්න ඔයා කවුද කියලා. ඇත්තට මේ තරුණයා කෞෂිට හිතින් ආදරය කරන කෙනා. එයාගේ නම ක්‍රිෂ්ණා. ක්‍රිෂ්ණගේ හිතේ තියෙන ආදරය ගැන කෞෂි දන්නේ නැහැ. ඒ වගේම ඒ කාලේ කෞෂි ක්‍රිකට් සෙල්ලම් කරනවට ක්‍රිෂ්ණ කැමති වෙලා නැහැ. මං වලට කිව්වනේ කෞෂිගේ අම්මත් එයා ක්‍රිකට් සෙල්ලම් කරනවට කැමති නැහැ කියලා. ඒ නිසාම කෞෂි ටික දවසකට ක්‍රිකට් සෙල්ලම් කරන එක නතර කරනවා. කාලෙ මෙහෙම ගත වෙද්දී දවසක් කෞෂි යනවා එයා ක්‍රිකට් ප්‍රැක්ටිස් කරපු ග්‍රවුන්ඩ් එකට. ඒ වෙලාවේ කෞෂිත් එක්ක ඉස්සර ක්‍රිකට් සෙල්ලම් කරපු අයියා කෙනෙක් එතනට ඇවිල්ලා කෞෂිගෙන් අහනවා ඇයි ඔයා දැන් ක්‍රිකට් ප්‍රැක්ටිස් වලට එන්නේ නැත්තේ කියලා. ඒ වෙලාවේ කෞෂි කියනවා අපේ අම්මා කැමති නැති නිසායි මං ආවේ නැත්තේ කියලා. ඒත් ඒ අයියා කියනවා ඉස්සරින්දම්ම ඔයාගේ අම්මා කැමති වුණේ නෑනේ ඔයා ක්‍රිකට් සෙල්ලම් කරනවට. ඒත් ඒ කාලේ ඔයා ඒ දේවල් ගණන් ගන්නේ නැතුව ක්‍රිකට් සෙල්ලම් කරන්න ආවනේ කියලා. ඉතින් මේ විදිහටම දැනුත් අම්මා කියන දේවල් ගණන් ගන්නේ නැතුව ක්‍රිකට් සෙල්ලම් කරන්න එන්න කියලා තමයි ඒ අයියා කියන්නේ. ඒ දේවල් ඇහුවට පස්සේ කෞෂිගේ හිතට ධෛර්යයක් එනවා. ඉතින් කෞෂි ආයමත් ක්‍රිකට් සෙල්ලම් කරන්න පටන් ගන්නවා. මේ කාලෙදි ගමේ තවත් ප්‍රශ්නයක් ඇති වෙනවා. ගොවියන්ට ගොවිතැන් වැඩ කරන්න වතුර නැහැ. ඒ නිසා ගොවියෝ ගොඩක් අසරණ වෙලා තමයි ඉන්නේ. හැම ගොවියෙක්ම වගේ මුරුගේෂන්ටත් මේ ප්‍රශ්නේ බලපාලා තියෙන්නේ.
තමන්ගේ ගෝතන් වැඩ කටයුතු කරගෙන වතුර නැති හින්දා මුරුගේෂණුත් ගොඩක් දුකින් තමයි ඉන්නේ. දවසක් ක්‍රිෂ්ණ දකිනවා කෞෂිත් තරුණයෙක් එක්ක බයික් එකක යමින් ඉන්නවා. ඒ තරුණයා කෞෂිත් එක්ක ක්‍රිකට් ප්‍රැක්ටිස් කරන කෙනෙක්. කෞෂියාට සලකන්නේ එයාගේම සහෝදරයෙකුට වගේ. බයික් එකේ යන ගමනුත් ඒ දෙන්න කතා කරමින් යන්නේ ක්‍රිකට් ගැන. ඒත් ක්‍රිෂ්ණගේ ඔළුවට එන්නේ වැරදි අදහසක්. එයා හිතන්නේ අර දෙන්න අතර සම්බන්ධයක් ඇති කියලා. ඉතින් කෞෂ ක්‍රිකට් සෙල්ලම් කරන එක නතර කරන්න ඕනි කියලා හිතාගෙන ක්‍රිෂ්ණ එනවා කෞෂ ක්‍රිකට් සෙල්ලම් කරන තැනට. හැබැයි ක්‍රිෂ්ණ එතනට යනකොටම කෞෂිකේ අම්මත් එතනට එනවා. අම්මා එතනට ඇවිල්ලා කෞෂිට හොඳටම ගහලා කියනවා ක්‍රිකට් සෙල්ලම් කරන එක මේ දැන්ම නතර කරන්න කියලා. අම්මා කොච්චර ගැහුවත් කෞෂි පොඩ්ඩක්වත් අඬන්නේ නැන්නේ. අම්මා කෞෂිට ගහන දිහා බලාගෙන හිටපු ක්‍රිෂ්ණට ගොඩක් දුක හිතෙනවා. ඒ වෙලාවෙ ඉඳන් ක්‍රිෂ්ණ හිතා ගන්නවා කෞෂි මේ කරන්න හදන වැඩේට මාත් පුළුවන් තරම් උදව් කරන්න ඕනි කියලා. ගෙදර ආපු කෞෂි අම්මත් එක්ක රණ්ඩු කරන්න පටන් ගන්නවා. ඒත් එක්කම මුරුගේෂණුත් ගෙදර එනවා. කෞෂි අම්මට බනින විදිය අහලා මුරුගේෂණට තරහ යනවා. ඉතින් මුරුගේෂණ කෞෂිට කමුල් පහරක් එල්ල කරනවා. මෙච්චරකල් තමන්ගේ පැත්තේ හිටිය තාත්තා මේ විදිහට වෙනස් වෙච්ච එක ගැන කෞෂිට තියෙන ලොකු දුකක්. අම්මා අච්චර ගහලත් එක කඳුලක්වත් හෙලපු නැති කෞෂි තාත්තා එල්ල කරපු එකම එක පහරින්ද හොතටම අඬනවා. එදයින් පස්සේ කෞෂි නිහඬ චරිතයක් වෙනවා. එයා කායකවත්ම කතා කරන්නේ නැහැ. ඒ වගේම කෞෂි නොකා නොබී ඉන්නත් පටන් ගන්නවා. කෞෂි නොකා නොබී හිතුවක්කාර විදිහට ඉන්නවා කියලා අම්මගෙන් දැනගත්ත තාත්තා කෞෂි ළඟට යනවා. තාත්තට තේරෙනවා තමන්ගේ දුවට ක්‍රිකට් හැර වෙන හිණයක් නැහැ කියලා. ඉතින් තාත්තා ආයමත් තීරණය කරනවා දුවට උදව් කරන්න ඕනි කියලා. ඊට පස්සේ කෞෂිගේ තාත්තා යනවා කෞෂිගේ පාසලේ කෝච්චිය හම්බ වෙන්න. ගිහින් අහන්නේ මේ ගමේ ක්‍රිකට් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තැනක් තියෙනවද කියලා. ඒ වෙලාවේ කෝච් කියන්නේ ගොඩක් හොඳ තැන් නගරේ තියෙනවා, හැබැයි වට ලොකු වියදමක් දරන්න වෙයි කියලා. ඒ වගේම කෝච් කියනවා මුලදි මං හිතුවේ කෞෂි නිකන් ආසාවට වගේ ක්‍රිකට් වලට කැමතියි කියලා මට කිව්වේ කියලා. ඒත් දැන් මට තේරෙනවා එයා මුළු හදවතින්ම ක්‍රිකට් වලට ආදරය කරනවා කියලා. මං වලට කිව්වනේ ක්‍රිෂ්ණ කෞෂිට උදව් කරන්න ඕනි කියලා හිතාගත්තා කියලා. ඉතින් ක්‍රිෂ්ණ කෞෂි වෙනුවෙන් කෞෂිට ක්‍රිකට් ප්‍රැක්ටිස් කරන්න හොඳ තැනක ෆෝම් එකක් ෆිල් කරනවා. මේ අතර කෞෂි හැමදාම ක්‍රිකට් සෙල්ලම් කරන අයියල ටිකට ඕනි වෙනවා කෞෂිවත් ක්‍රිකට් තරඟයකට එක්කගෙන යන්න. ඉතින් එයාලා මුරුගේෂන්ව හම්බ වෙලා කෞෂිව එක්කගෙන යන්න අවසර ඉල්ලනවා. ඉතින් මුරුගේෂන් ඒකට කැමති වෙනවා. ඒත් කෞෂිගේ අම්මා ගමේ හිටියොත් ඒ වැඩේ කරන්නේ නැහැ කියලා මුරුගේෂන් දන්නවා. ඉතින් මුරුගේෂන් කරන්නේ කෞෂිගේ අම්මව ගමේ යවන එක. උන් ඊට පස්සේ කෞෂිට පුළුවන් වෙනවා ඒ තරඟයට සහභාගී වෙන්න. අපි දැන් බලන්න යන්නේ තරඟය. කෞෂි සෙල්ලම් කරනවා බලන්න කෞෂිගේ මාමත් එනවා. මාමාවට තාමත් මුරුගේෂන් නැවෙත් නැහැ. තරඟේ බලපු මාමා ආපහු යන්න පිටත් වෙනවා. එතකොට අතරමඟදී මාමට මුරුගේෂන්ව හම්බ වෙනවා. ඉතින් මාමා මුරුගේෂන් එක්ක කියනවා කෞෂි කොහොමද ක්‍රිකට් සෙල්ලම් කරේ කියලා. කෞෂි යොමු කරපු මුල් පන්දු දෙකේදී පිටිකරුව හොඳින් පන්දුවට පහර දීලා. ඔන්න ඊට පස්සේ තමයි කෞෂිගේ වාරේ ඇවිත් තියෙන්නේ. ඊට පස්සේ කෞෂි හැම පන්දුවක්ම වගේ ගොඩාක් හොඳින් යොමු කරලා කෞෂිට පුළුවන් වෙලා තියෙනවා විකට් 3ක්ම ලබා ගන්න. ඔන්න ඊට පස්සේ ක්‍රිකට් මැච් එකේ දෙවෙනි වටේ ආරම්භ වෙනවා. ඒක බලන්න මුරුගේෂණුත් එනවා. මේ වෙලාවේ ක්‍රිකට් මැච් එක බලන්න අවිල්ල හිටපු කොල්ල දෙන්නෙක් කෞෂි ගැන නරක දේවල් කියනවා. ගෑනු ළමෙක්ව ක්‍රිකට් සෙල්ලම් කරන්න පිට්ටනියකට එවන්න තරම් කෞෂිගේ දෙමව්පියෝ මොන මානසික මට්ටමක ඇති අයද කියලාත් එයාලා කියනවා. මේ දේවල් ඇහුවට පස්සේ මුරුගේෂණට ගොඩක් දුක හිතෙනවා. ඉතින් එයා මැච් එක ඉවර වෙනකන් බලන්නේ නැතුවම පිට්ටනියෙන් යන්න යනවා. දැන් ආයෙමත් අපි වර්තමාන කතාව බලමු. පොලිස් ස්ථානාධිපතිතුමා කෞෂල්ලගේ කතාව හමින් ඉන්නේ. මේ වෙලාවේ ස්ටේෂන් එකට මුරුගේෂන් එනවා. ස්ථානාධිපතිතුමා මුරුගේෂන්ගෙන් අහන්නේ මොකද්ද ප්‍රශ්නේ කියලා. ඔන්න ඉතින් කතාව ඉතුරු ටික එයා කියන්න පටන් ගන්නවා. කෞෂල්ල දැන් ඉන්නේ මැච් එක සෙල්ලම් කරමින් ඉන්නේ. ළඟ දවසේ කෞෂිට බෝල් දාන්න ලැබෙන්නේ එයාට නරක කතා කියපු තරුණයන්ට. ඉතින් පිට්ටනියේදීත් ඒ තරුණයෝ කෞෂිට එක එක කතා කියන්න පටන් ගන්නවා. මේ හැමදේම ක්‍රිෂ්ණට දැනගන්න ලැබෙනවා. ඉතින් ක්‍රිෂ්ණ කෞෂිට විහිළු කරපු තරුණයින්ට හොඳටම පහර දෙනවා. ඊට පස්සේ රණ්ඩුව ගොඩක් දුර දිග යනවා. ඊට පස්සේ ටීම් දෙකේ අයයි ගම්වල අයයි හොඳටම ගහගන්න පටන් අරගෙන. ඒ ඇතිවිච්ච රණ්ඩුව හින්දම තමයි මෙයාලව පොලිසියට අරගෙන වෙත් තියෙන්නේ. ඔන්න ඒක තමයි අතීත කතාව. එතනින්දන් ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා අපි දැන් බලමු. පොලිස් ස්ථානයට ඇවිල්ලා ඉන්න ගම්වාසීන්ගෙන් සමහරු කෞෂිට බනින්න පටන් ගන්නවා. ඒ දේවල් ඇහුවාම මුරුගේෂන්ට හොඳටම තරහ යනවා. තරහ වැඩිගමට මුරුගේෂන් එතන ඉන්න කෙනෙක්ට පහර දෙනවා. ඊට පස්සේ ආ කියනවා
මං කවදහරි මගේ දුවව නැෂනල් ටීම් එකට යවනවමයි කියලා. එහෙම කියලා මුරුගේෂන් කෞෂිත් එක්ක එතනින් යනවා. දැන් කෞෂි තමිල්නාඩුවේ තියෙන තේරීම් කමිටුවට යන්න තමයි හදන්නේ. වෙලාවේ කෞෂිගේ අම්මා කියනවා එයා එකෙන් තේරුණොත් මං එයාට දිගටම ක්‍රිකට් සෙල්ලම් කරන්න අවස්ථාව ලැබෙනවා. හැබැයි තේරුණේ නැත්තම් මං කියන දේ අහලා එයා කසාද බඳින්න ඕනි කියලා. ඊට පස්සේ කෞෂි ගෙදර අයට සමු දීලා යන්න පිටත් වෙනවා. කෞෂි ගොඩක් දක්ෂ විදියට බෝල් කරනවා. හැබැයි යාට හරියට ෆීල්ඩින් කරගන්න බැරි වෙනවා. ඉතින් තේරීම් කමිටුවේ සමාජිකයෝ කෞෂිව ඉවත් කරනවා. ඒත් එක්කම මුරුගේෂන්ගේ හැම වගාවක්ම විනාශ වෙලා යනවා. මුරුගේෂන් මේ වගා කටයුතු ආරම්භ කරේ බැංකුවේ ණයක් කරගෙනනේ. වගා කටයුතු පාඩු වෙච්ච හින්දා එයාට ණය ගෙවා ගන්න බැරි වෙනවා. ඒ විදිහට තාත්තයි දුවයි දෙන්නම අසාර්ථකත්වයට පත් වෙනවා. මෙවෙනකොට ඒ දෙන්නම ජීවිතේ අඩියටම වැටිලා ඉන්නේ. මුරුගේෂන්ට ජීවත් වෙන්න ආදායම් මාර්ගයක් නැහැ. කෞෂිට ආදරය කරපු ක්‍රිෂ්ණ කරන්නේ වාහන රෙන්ට් එකට දෙන එක. ඉතින් අවසානයේදී මුරුගේෂන් එතනින් වාහනයක් අරගෙන හයර් දුවන්න පටන් ගන්නවා. කෞෂිගේ ලොකුම හීනය වුණේ ක්‍රිකට් කණ්ඩායමට තේරෙන එකනේ. ඉතින් ඒ හීනය බිඳවැටීමත් එක්ක එයා ගොඩක් දුකටපත් වෙනවා. දුක දරා ගන්න බැරුව කෞෂි තනියම අඬනවා. එයාට හිතා ගන්න බෑ ඇත්තටම එයාට මොකද්ද මේ සිද්ධ වුණේ කියලාවත්. කෞෂිලගේ පවුලේ ආර්ථිකය එන්න එන්නම කඩාවැටෙනවා. ඒ නිසා කෞෂිගේ අම්මා කුලි වැඩවලට යන්න පටන් ගන්නවා. තමන්ගේ තාත්තා ඩ්‍රයිවර් කෙනෙක් විදිහට වැඩ කරලා දුක් විඳින එක ගැන කෞෂින්නේ ලොකු දුකකින්. කෞෂිගේ අම්මා වැඩ කරන තැනදී එතන වැඩ කරන අනිත් ගෑනු අය කෞෂිගේ අම්මට හිනා වෙනවා. එයාලා ඒ විදිහට හිනා වෙන්නේ කෞෂිව සමච්චලයට ලක් කරන ගමන්. ඒ නිසා කෞෂිගේ අම්මට හොඳටම තරහ යනවා. ඉතින් අම්මා ගෙදර ඇවිල්ලා කෞෂිගේ ක්‍රිකට් බෑග් එක එළියට වීසි කරනවා. කෞෂිගේ අම්මා කෞෂිට බැනලා කියනවා මේ හැමදේම මේ විදිහට සිද්ධ වුණේ ක්‍රිකට් හින්දා කියලා. ඒ වගේම අම්මා කියනවා අපිට අරමුණකට යන්න ඕනි නම් ඒ ගැන හීන දැක දැක ඉඳලා විතරක් වැඩක් නැහැ. අනිත් අයත් එක්ක තරඟ කරලා හරි දිනන්න ඕනි කියලා. ඒ දේවල් ඇහුවාම කෞෂිගේ මූණට ලස්සන හිනාවක් එනවා. අම්මා මේ නොකිය කියන්නේ කොහොම හරි ක්‍රිකට් ටීම් එකට සිලෙක්ට් වෙන්න නේද කියලා කෞෂිට හිතෙනවා. තමන්ගේ දුවට පිටිමිනිස්සු අපහාස කරනකොට අම්මට තරහ ගිහින් තියෙන්නේ ඒ නිසාමයි. ඒ අයට පේන්නත් එක්කම තමන්ගේ දුව ක්‍රිකට් ටීම් එකට සිලෙක්ට් වෙනවා නම් කොච්චර හොඳයිද කියලා අම්මට මේ වෙලාවේ තමයි හිතිලා තියෙන්නේ. ඒ නිසාම තමයි අම්මා මේ විදිහට බැනලා කෞෂිව උනන්දු කරවන්නේ. ඉතින් සතුට වැඩිකමට කෞෂි අම්මව වෙනඳ ගන්නවා. ඒක දැකපු මුරුගේෂන්ටත් හරිම සතුටුයි. අම්මගේ තවසරේ ලැබුණ හින්දා කෞෂි ආයෙමත් ක්‍රිකට් පුහුණු වීම ආරම්භ කරනවා. අවසානයේදී කෞෂිට පුළුවන් වෙනවා තේරීම් කමිටුවෙන් ක්‍රිකට් ටීම් එකට තේරීපත් වෙන්න. ඒ වගේම දිනෙන් දිනම කෞෂිගේ හැකියාව වර්ධනය වෙනවා. කෞෂි ජයග්‍රහණ ලබා ගන්න පටන් ගන්නවා. කෞෂි තරඟ කරන ගොඩක් තරඟවලදී එයාට කුසලන පවා දිනා ගන්න පුළුවන් වෙනවා. ඊළඟ වර්ල්ඩ් කප් එකට සෙල්ලම් කරන ක්‍රීඩිකාවන් 25 දෙනා අතරට තේරීපත් වෙන්නත් කෞෂිට පුළුවන් වෙනවා. දවසක් ක්‍රිෂ්ණගේ යාළුවෝ දෙන්නා ක්‍රිෂ්ණ කෞෂිට ආදරය කරනවා කියලා ඒ ගැන කතා කරමින් ඉන්නවා. හැමදේම කියලා ඉවරුණාට පස්සේ තමයි යාළ දකින්නේ එයාලගේ පිටිපස්සෙන් මුරුගේෂන් ඉන්නවා කියලා. ක්‍රිෂ්ණ කෞෂිට ආදරය කරනවට මුරුගේෂන් කැමති වෙන්නේ නැහැ. ඒ නිසාම මුරුගේෂන් තීරණය කරනවා කැප් සර්විස් එකෙන් අයින් වෙන්න. මුරුගේෂන්ගේ ආර්ථික මට්ටම කොච්චරනම් කඩාවැටුණාද කියලා කියනවනම් එයාගේ වාහනේ විච්ච එයාගේ ට්‍රැක්ටර් එකත් එයාට විකුණන්න සිද්ධ වෙනවා. මුරුගේෂන් එයාගේ ට්‍රැක්ටරේ ගොඩක් පරිස්සමෙන් තමයි ආරක්ෂා කරගත්තේ. එයා දරුවෙකුට තරම් මේකට ආදරෙයි. ඒක විකුණන්න සිද්ධ වෙච්ච එක ගැන මුරුගේෂන්ගේ ලොකු දුකකින්. ඇත්තටම මුරුගේෂන් දරුවෙක් වගේ ආදරය කරපු එයාගේ ට්‍රැක්ටර් එක විකුණුවේ කෞෂි වෙනුවෙන්. ට්‍රැක්ටර් එක විකුණලා ගත්ත සල්ලි වලින් තමයි එයා කෞෂිව ලෝක කුසලාන පුහුණු සැසියට යවන්නේ. ඔන්න ඉතින් කෞෂි ක්‍රිකට් ලෝක කුසලාන පුහුණු සැසියට සහභාගී වෙනවා. හැබැයි එතන ඉන්න අනිත් අය කෞෂි වගේ දුප්පත් අය නෙවෙයි, එයාලා ගොඩක් පෞසත් අය. ඒ නිසාම ඒ අය කෞෂිට කැමති වෙන්නේ නැහැ. මෙතන පුහුණු වීම වලට ඇවිල්ලා ඉන්න කාන්තා ක්‍රීඩිකාව අතර ඉන්නවා ගයාත්‍රි කියලා තරුණියක්. එයා ටිකක් සීනියර් කෙනෙක්. හැබැයි මීට කලින් තිබිච්ච මැච් එකකදී එයා කෞෂිට පැරදිලා තියෙනවා. ඒ හින්දාම එයා කෞෂි එක්ක ලොකු තරහකින් තමයි ඉන්නේ. එයා හැම වෙලෙම කෞෂිට වෙනස්කම් කරනවා. මෙයාලව පුහුණු කරන කෝචුත් එච්චර හොඳ කෙනෙක් නෙවෙයි. එයත් ගයාත්‍රිගේ පැත්තට තමයි සපෝට් කරන්නේ. ඒ වගේම මෙතනදී ලබා දෙන කෑම චුට්ටක්වත් රහ නැහැ. මේ හැමදේම හින්දා කෞෂි ඉන්නේ ගොඩක් දුකින්. එයාට ඇත්තටම මෙතන එපා වෙලා තමයි තියෙන්නේ. දවසක් කෞෂි පුහුණුවීම් කටයුතු වල නිරත වෙලා ඉන්නකොට පිට්ටනිය මැදදී එයාට කලන්තයක් හැදෙනවා.
ඉතින් එයා සිහිසුන් වෙලා ඇදගෙන වැටෙනවා. ඒ වෙලාවේ කෞෂිකගේ කෝච් කියනවා ඔයා ගමේදී කොච්චර හොඳට සෙල්ලම් කරත් ඒ දක්ෂතා මෙතනට ප්‍රමාණවත් නැහැ කියලා. මුරුගේෂන් බැංකුවේ ණය ගෙවා ගන්න බැරුව ගොඩක් අසරණ තත්ත්වයටපත් වෙලා ඉන්නේ. බැංකුවේ දැන් ඉන්නේ අලුත් මැනේජර් කෙනෙක්. එයා මුරුගේෂන්ට කියනවා ණය ටික ගෙවන්න මං ඔයාට හොඳ අදහසක් කියන්නම් කියලා. එහෙම කියලා එයා කෞෂ ගැන නරක කතාවක් කියනවා. ඒ දේවල් ඇහුවම මුරුගේෂන්ට හොඳටම තරහ යනවා. මොනතරම් තරහ ගියත් එයාට මේ වෙලාවේ කර කියා ගන්න දෙයක් නැහැ. මුරුගේෂන් ගොඩක් අසරණ තත්ත්වයටපත් වෙලා ඉන්නේ. මුරුගේෂන් කොච්චරනම් අසරණ තත්ත්වයටපත් වෙලා ඉන්නවද කියලා කියනවනම් එයාට සියදිවි නසා ගන්න බව හිතෙනවා. මේ විදිහට තාත්තයි දුවයි දෙන්නම ජීවිතේ හොඳටම කඩා වැටලා තමයි ඉන්නේ. මුරුගේෂන් එයාගේ යාළුවව හම්බෙන්න ගිහිල්ලා මීයන්ට දාන බෙහෙත් එකක් ඉල්ලනවා. මුරුගේෂන්ගේ යාළුවට තේරෙනවා මෙයා මේ දේවල් ඉල්ලන්නේ සියදිවි නසා ගන්න කියලා. ඒ නිසා යාළුවා කෞෂ ගැන කියලා මුරුගේෂන්ගේ හිත හදනවා. පහුවෙනිදම යාළුවා මුරුගේෂන්ව කෞෂව බලන්න එක්කගෙන යනවා. තාත්තා තමන්ව බලන්න ආවා කියලා දැනගත්ත කෞෂි සතුට වැඩි ගමට ගිහින් තාත්තව වැළඳ ගන්නවා. ඊට පස්සේ කෞෂි ආයෙමත් ක්‍රිකට් පුහුණු වීම වලට යනවා. ඈත ඉඳන් තමන්ගේ දුව පුහුණු වීම කරන දිහා බලාගෙන හිටපු මුරුගේෂන්ගේ හිතට ලොකු සතුටක් දැනෙනවා. කෞෂලට පුහුණු වීම කරන කෝච් අයින් වෙන්න තමයි හදන්නේ. එයා එහෙම කරන්නේ මේ ටීම් එක ගොඩ ගන්න බෑ කියලා. ඒ වෙලාවේ එයාගේ ඇසිස්ටන්ට් කියනවා ඔයා මේ කරන වැඩේ වැරදි කියලා. මගෙදි මේ ටීම් එක දාලා යන එක හොඳ දෙයක් නෙවෙයි කියලා තමයි එයා කියන්නේ. ඒ වෙලේ කෝච් කියනවා මේ ටීම් එකත් එක්ක වර්ල්ඩ් කප් එකකට යන එක කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. හරියට මේ ටීම් එක අර ඈතින් තියෙන ගල් රෝල වගේ. මේ දේවල් හදන්න මං කාර්මික ශිල්පියෙක් නෙවෙයි කියලා තමයි එයා කියන්නේ. එහෙම කියලා කෝච් ටීම් එකෙන් අයින් වෙලා යන්න යනවා. ඊට පස්සේ ක්‍රිකට් කවුන්සිල් එකේ නිලධාරීන් කීප දෙනෙක් යනවා පුද්ගලෙක්ව හම්බ වෙන්න. එයාගේ නම නෙල්සන්. නෙල්සන් කියන්නේ කාර්මික ශිල්පියෙක්. නෙල්සන් ඇවිල්ලා පිට්ටනියේ තියෙන ගල් රෝල හදනවා. ඒ වෙලාවේ ඉතින් තවත් කෙනෙක් ගෙන අහනවා ටීම් එක ඉන්නේ කීයටද කියලා. එතකොට ඒ පුද්ගලයා කියන්නේ ටීම් එක තව ටිකකින් මෙතනට එයි. ඒක ඔයාට අදාළ දෙයක් නෙවෙයිනේ. ඔයා ඔයාගේ වැඩේ කරලා මෙතනින් යන්න කියලා. හැබැයි ඇත්තටම නෙල්සන් මෙතනට ඇවිල්ලා තියෙන ගල් රෝල හදන්න නෙවෙයි. නෙල්සන් තමයි මේ ටීම් එකේ අලුත් කෝච්. එයා කාර්මික ශිල්පියෙක් වුණාට එයා ඉස්සර ඉන්ටර්නැෂනල් ප්ලේයර් කෙනෙක්. ඊට පස්සේ එයා ගෑනු ළමයි ඔක්කොම කැඳවලා රැස්වීමක් තියෙනවා. එයා කාටවත් විශේෂත්වයක් දක්වන කෙනෙක් නෙමෙයි. හැමෝටම එක හා සමානව සැලකෙන කෙනෙක්. එයා කාර්මික ශිල්පියෙක් හින්දා ගොඩක් අය ආව ගණන් ගන්නේ නැහැ. විශේෂයෙන් ගයත්‍රියාව පොඩ්ඩක්වත් ගණන් ගන්නේ නැහැ. ගයත්‍රි කියන්නේ එයා කියන දේවල් අහන්න බෑ කියලා. ඒකට විසඳුමක් නෙල්සන්ම දෙනවා. එයා කියනවා අපි හෙට මැච් එකක් තියලා බලමු. මං කෝච් කෙනෙක් කියලා හිතන කට්ටිය එක ටීම් එකක්, මං කාර්මික ශිල්පියෙක් කියලා හිතන කට්ටිය තව ටීම් එකක්. ඊල් ටීම් දෙකක් හැදිලා ඔයාලා හෙට මට තරග කරලා පෙන්වන්න කියලා. මම කෝච් කියලා හිතන කට්ටියට මම නායකත්වය දෙනවා කියලා නෙල්සන් කියනවා. බලනකොට එයාගේ පැත්තේ ඉන්නේ 10 දෙනයි. ඉතින් 11 වෙනි තරඟකරුවා විදිහට ඒ ටීම් එකට නෙල්සනුත් යනවා. ඊට පස්සේ මැච් එක ආරම්භ කරනවා. නෙල්සන් එයාගේ ටීම් එකේ අයට එක එක ට්‍රික්ස් කියලා දෙනවා. මෙතනදී නෙල්සන් එක එක ක්‍රීඩිකාවන් ළඟ තියෙන දක්ෂතා නෝට් කරගන්නවා. නෙල්සන්ට තේරෙනවා කෞෂි බෝලිං වලට ගොඩක් දක්ෂ ක්‍රීඩිකාවක් කියලා. අවසානයේදී නෙල්සන්ගේ ටීම් එක තමයි දිනන්නේ. මේ වෙලාවේ මෙතනට පටෙල් කියන පුද්ගලයා එනවා. පටෙල් තමයි නෙල්සන්ව ඉන්දියන් වර්ල්ඩ් කප් ටීම් එකට තෝරගෙන තියෙන්නේ. නෙල්සන් කියන්නේ ගොඩක් දක්ෂ විකට් කීපර් කෙනෙක්. ඒ වගේම දක්ෂ පිතිකරුවෙක්. සන් එයා සහභාගී වෙච්ච පළවෙනි තරගයෙන්ම ලකුණු 100ක් අරගෙන මැච් එක දිනවල තියෙනවා. හැබැයි මැච් එක වෙලාවේ සිද්ධ වෙච්ච අනතුරක් හින්දා නෙල්සන්ගේ වම් ඇහ පේන්නේ නැති වෙලා තියෙනවා. නෙල්සන්ගේ මේ අතීත කතාව අහනකොට ඔයාලට සිදුවීමක් මතක් වෙනවා ඇති. ඔයාලට මතක ඇති කෞෂි පුංචි කාලේ එයාගේ තාත්තා මුරුගේෂන් මැච් එකක් බලද්දි ওই සිදුවීම එයා දැක්ක කියලා. මං ඔයාලට කිව්වේ ඉන්දියානු ටීම් එකට අලුත් පිතිකරුවෙක් ඇවිල්ලා එයා එයාගේ මංගල තරඟයේදීම ලකුණු 100ක් රැස් කරා කියලා. ඊට පස්සේ එයාගේ ඇහැට අනතුරක් සිද්ධ වුණා කියලාත් මං ඔයාලට කිව්වා. කෞෂි පුංචි කාලේ මුරුගේෂන් ඒ සිදුවීමට ගොඩක් දුක් වුණා කියලාත් ඔයාලට මතක ඇතිනේ. එදා ඒ විදියට හිටපු පිතිකරුව තමයි අද මේ කෝච් කෙනෙක් වෙලා ඉන්නේ. ඒ වගේම පටෙල් මේ ක්‍රීඩිකාවන්ට කියනවා නෙල්සන් ඇවිත් තියෙන්නේ එයාගේ හිනේ වගේම ඔයාලගේ හිනෙත් හැබෑවක් කරන්න කියලා. ඊට පස්සේ පටෙල් හැමෝටම සුබ පතල එතනින් යන්න යනවා. ඔන්න එදායින් පස්සේ හැම ගෑනු ළමයෙක්ම
නෙල්සන් කියන විදිහට පුහුණු වීමේ කටයුතු වල නිරත වෙනවා. මොකද දැන් එයාලා දන්නවා නෙල්සන් කියන්නේ නිකම්ම නිකන් කාර්මික ශිල්පියෙක් විතරක් නෙවෙයි කියලා. මුරුගේෂන් එයාගේ ණයගෙවා ගන්න බැරුව මොකද කරන්න කියලා කල්පනා කරමින් ඉන්නේ. මේ අතරතුරේදී ගමේ mantri මුරුගේෂන්ගේ ඉඩම ඉල්ලලා එයාට ආයෙමත් කරදර කරන්න පටන් ගන්නවා. මුරුගේෂන් මෝන දීලා ඉන්න ප්‍රශ්න ගැන එයාගේ යාළුවා දන්නවා. ඒ හින්දම යාළුවා තීරණය කරනවා මුරුගේෂන්ට සල්ලි දෙන්න. මුරුගේෂන් අහනවා ඔයා මට ණයටද මේක දෙන්නේ කියලා. එතකොට එයාගේ යාළුවා කියනවා මම මේක වාට දෙන තෑග්ගක් කියලා. මේ අතරතුරේදී තේරීම් බාර කමිටුවේ ඉන්න නිලධාරීන් World Cup එක සෙල්ලම් කරන ටීම් එක සිලෙක් කරනවා. පුහුණු සැසියට ආපු 25 දෙනාගෙන් World Cup එක සෙල්ලම් කරන ටීම් එකට අවශ්‍ය 15 දෙනාව තෝරනවා. එතනට ආපු අනිත් නිලධාරීන් එයාලා තෝරගත්ත ක්‍රීඩිකව 15 දෙනාගේ නම් කියනවා. ඇත්තට මේ ලිස්ට් එකට දාලා තියෙන්නේ දක්ෂතාවය මත තෝරගත්ත අය ගැන නෙමෙයි. නම් ලිස්ට් එක අහගෙන හිටපු නෙල්සන් කියනවා ඔය ලිස්ට් එකේ ගයාත්‍රි, කෞෂි වගේ අය ගැන නෑනේ කියලා. ඒ හින්දම ඒක තෝරපු අයයි නෙල්සන්ුයි අතර බහින් බැස්වීමක් ඇති වෙනවා. ඒ වගේම තේරිම්බර කමිටුවේ ඉන්න එක්කෙනෙක් නෙල්සන්ට අභියෝගයක් ඉදිරිපත් කරනවා. එයා කියනවා පුළුවන් නම් මේ ටීම් එකත් එක්ක ගිහින් වෝල් කප් එක දිනලා පෙන්නන්න, එහෙම වුණත් මං ඉල්ලාස් වෙනවා කියලා. ඉතින් නෙල්සන් ඒ අභියෝගය බාර ගන්නවා. ඊට පස්සේ නෙල්සන් පුහුණු වීම ආරම්භ කරනවා. අවුරුදු ගණනක් ඉන්දියානු ටීම් එක ක්‍රිකට් වලින් පරාජයට පත් වෙන දිහා බලාගෙන ඉඳලා නෙල්සන් ලොකු දුකකින් ඉන්නේ. නෙල්සන් කණ්ඩායමේ පුහුණු වීම කටයුතු හොඳින් සිද්ධ කරනවා. ඊට පස්සේ කටියට නිවාඩුවක් ලැබුණ හින්දා හැමෝම තමන්ගේ ගම් බලා පිටත් වෙනවා. ලෝක කුසලාන අවසාන තරගාවලියට තේරිච්චයගේ නම් ලිස්ට් එක ටීවී එකේ විකාශනය වෙනවා. ඉතින් මුරුගේෂන් නැතුළු කෞෂිගේ ගමේ අය දැනගන්නවා කෞෂිත් ඒකට තේරිලා ඉන්නවා කියලා. කෞෂි වර්ල්ඩ් කප් ටීම් එකට සිලෙක්ට් වෙලා හින්දා ගමේ මිනිස්සු උත්සවයක් තියලා තමයි ආව පිළිගන්නේ. කාලය ගත වෙලා ක්‍රිකට් ලෝක කුසලාන තරගාවලිය ආරම්භ වෙනවා. ඉන්දියානු ටීම් එකට පළවෙනි මැච් එක සෙල්ලම් කරන්න ලැබෙන්නේ පාකිස්තානයත් එක්ක. ඒත් ගයාත්‍රි කෞෂි එක්ක ඉන්නේ තරහින්. ගයාත්‍රි බයේ ඉන්නේ කෞෂි හින්දා එයාගේ තැන නැති වෙයි කියලා. ගයාත්‍රි දන්නවා කෞෂි ළඟ එයාගේ තාත්තා දීපු බැට් එක තියෙනවා කියලා. කෞෂි එක පණ වගේ තමයි ආරක්ෂා කරන්නේ. ඉතින් කෞෂිගේ මානසික මට්ටම දුර්වල කරන්න කියලා හිතාගෙන ගයාත්‍රි කෞෂිගේ තාත්තා ලබා දීපු බැට් එක කඩලා දානවා. ඒක දැක්කට පස්සේ කෞෂිට දරා ගන්න බැරි තරම් දුකක් ඇති වෙනවා. කෞෂි දැනගන්නවා එයාගේ බැට් එක කඩලා දැම්මේ ගයාත්‍රි කියලා. ඉතින් කෞෂි ගයාත්‍රිට පහර දෙනවා. මේ දෙන්න අතර ලොකු රණ්ඩුවක් ඇති වෙනවා. ඒ වෙලේ එතනට නෙල්සන් එනවා. නෙල්සන් ඇවිල්ලා බනින්නේ කෞෂිට. එයා කෞෂිට බැනලා කෞෂිව ටීම් එකෙන් අයින් කරනවා. මුරුගේෂන් ගමේ හැමෝමත් එක්ක මැච් එක බලන්න සූදානමින් තමයි ඉන්නේ. මුරුගේෂන් කට්ටියත් එක්ක ටීවී එක බලාගෙන ඉන්නකොට එයාලා දකිනවා ඉන්දියානු ක්‍රීඩිකාවන්ගේ නම් ලයිස්තුව ඇතුලේ කෞෂිගේ නම නැහැ කියලා. කෞෂිගේ නම ලිස්ට් එකේ නැති හින්දා ගමේ මිනිස්සු මුරුගේෂන්ටත් හිනා වෙලා එතනින් නැගිටලා යන්න යනවා. කෞෂි තාත්තට කෝල් කරලා කියනවා මේ මැච් එක මට සෙල්ලම් කරන්න උනේ නැහැ කියලා. ඒත් මුරුගේෂන් කෞෂිගේ හිත හදනවා. මුරුගේෂන් කියන්නේ ඔයා සෙල්ලම් කරත් නැතත් අද අපේ ටීම් එක දිනුවනි කියලා. ඉතින් මේ විදිහට පාකිස්තානය පරද්දන්න ඉන්දියානු ටීම් එකට පුළුවන් වෙනවා. ඉන්දියාවට ඊළඟ මැච් එක තියෙන්නේ අයර්ලන්තයත් එක්ක. ඒකත් එයාලා දිනනවා. ඊළඟ මැච් එක ඉන්දියාවට හම්බ වෙන්නේ අපේ ශ්‍රී ලංකාවත් එක්ක. ඒ මැච් එකත් ඉන්දියානු පිළ දිනනවා. මේ විදිහට ඉන්දියානු පිළ ටිකෙන් ටික මැච් දිනමින් ඉදිරියට යනවා. කෞෂි සෙල්ලම් කරනවා බලන්න ගිය ක්‍රිෂ්ණ දකිනවා කෞෂි සෙල්ලම් කරන්නේ නැහැ. එයා ඉන්නේ ටීම් එකට වතුර ගෙනත් දෙන්න කියලා. විදිහට ඉදිරියට ගිය ඉන්දියානු පිළ සෙමි ෆයිනල්ස් වලට තේරෙනවා. සෙමි ෆයිනල්ස් වලදී ඉන්දියානු ටීම් එකට සෙල්ලම් කරන්න ලැබෙන්නේ බංග්ලාදේශයත් එක්ක. ඉන්දියාව තමයි මුලින්ම බැට් කරන්නේ. ඕවර් 20 අවසානයේදී ඉන්දියාවට ලකුණු 141ක් ලබා ගන්න පුළුවන් වෙනවා. බංග්ලාදේශයට දිනන්න නම් ලකුණු 142ක් ලබා ගන්න ඕනි. 19 ඕවරේ වෙනකන් ඉන්දියානු පිළ හොඳින් සෙල්ලම් කරනවා. 20 වෙන ඕවරේදී පන්දු යවන්න අවස්ථාව ලැබෙන්නේ ගයාත්‍රිට. ගයාත්‍රිගේ දුර්වල පන්දු යවීම හමුවේ බංග්ලාදේශ පිළට දිනන්න අවස්ථාව ලැබෙනවා. ඊළඟ මැච් එක තියෙන්නේ ඕස්ට්‍රේලියානු කණ්ඩායමත් එක්ක. ඒක දිනුවොත් විතරයි ඉන්දියානු පිළට අවසන් මහා තරගයට සහභාගී වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් එදා ගයාත්‍රි යනවා නෙල්සන්ව හම්බ වෙන්න. ගිහින් කියනවා වැරද්ද තියෙන්නේ මගේ ඇතේ, මම තමයි කෞෂිකගේ බැට් එක කැඩුවේ කියලා. ගයාත්‍රි මේ විදිහට ඇත්ත කියන්නේ කලින් තිබ්බ මැච් එකේදී අසාර්ථක වුණ හින්දා එයාට දැන් ඇත්ත තේරිලා තියෙන නිසා. ගයාත්‍රි ඇත්ත කියනකොට නෙල්සන් කියනවා මම හැමදේම දැනගෙන තමයි හිටියේ කියලා. එතකොට එතන හිටපු තවත් ක්‍රීඩිකාවක් අහනවා එහෙනම් කෝච්චයි කෞෂිව ටීම් එකෙන් අයින් කරේ කියලා.
ඒකට හේතුවක් තිබිලා තියෙනවා. ඕස්ට්‍රේලියානු පිළ තරඟ සෙල්ලම් කරන්න කලින් හැම ක්‍රීඩිකාවක් ගැනම පුද්ගලිකව තොරතුරු හොයලා තියෙනවා. එක එක ක්‍රීඩිකාවන්ගේ දක්ෂතා ඉරියව් මොනවද කියලා එයාලා හොඳින් අධීක්ෂණය කරලා තියෙනවා. හැබැයි කෞෂි ගැන කිසිම තොරතුරක් හොයාගන්න යාළට බැරි වෙනවා. මොකද අන්තිම තරඟ එකකටවත් කෞෂි සෙල්ලම් කරපු නැති නිසා. අන්න ඒ හේතුව හින්දා තමයි නෙල්සන් කෞෂිව අයින් කරලා තියෙන්නේ. එතකොට ඕස්ට්‍රේලියානු පිළට කෞෂි ගැන කිසිම තොරතුරක් හොයාගන්න බැරි වෙන විදිහට තමයි එයා එහෙම කරලා තියෙන්නේ. කෞෂි ගැන කිසිම තොරතුරක් නැති හින්දා ඕස්ට්‍රේලියාව හිතන්නේ කෞෂි දක්ෂ ක්‍රීඩිකාවක් නෙවෙයි කියලා. කෞෂිට මේ තරඟේ සෙල්ලම් කරන්න ලැබුණ එකට ගයාත්‍රිට ලොකු සතුටක් තමයි තියෙන්නේ. ඉතින් ගයාත්‍රි කෞෂිට බැට් එකක් දීලා සුබපතනවා. කෞෂියාගේ තාත්තට කෝල් එකක් අරගෙන කියනවා මං අද මගේ රට වෙනුවෙන් සෙල්ලම් කරන්න යනවා කියලා. ඒ වෙලාවේ කෞෂි අඬන්නත් පටන් ගන්නවා. ඉතින් තාත්තා අහනවා අයියෝ අඬන්නේ කියලා. සතුට වැඩි කපට තමයි කෞෂි ඒ විදිහට අඬන්නේ. තාත්තා කෞෂිව දිරිමත් කරනවා. ඊට පස්සේ කෞෂි කියනවා අම්මට ෆෝන් එක දෙන්න කියලා. ඒත් මුරුගේෂන් කෞෂිගේ අම්මට කියනවා කිසිම දෙයක් කියන්න එපා කියලා. මොකද ඒ වෙලාවේ කෞෂි නොදන්න දෙයක් එහෙ සිද්ධ වෙනවා. ඒත් අම්මා කිසිම දෙයක් කෞෂිට කියන්නේ නැහැ. කෞෂි අම්මත් එක්ක කතා කරමින් ඉන්නකොටම එතනට පොලිසියෙන් ඇවිල්ලා අම්මගේ අතින් ෆෝන් එක උදුරලා අරගෙන වීසි කරනවා. ෆෝන් එක බිමට වැටුණත් කෝල් එක කට් වෙන්නේ නැහැ. ඉතින් කෞෂි එතන සිද්ධ වෙන හැමදේම අහගෙන ඉන්නේ. මුරුගේෂන්ට එයාගේ ණය ගෙවා ගන්න බැරි වෙච්ච හින්දා එයාලව ගෙදරින් එලවලා. මේ දේවල් දැනගත්තට පස්සේ කෞෂිට ගොඩක් දුක හිතෙනවා. ඉතින් කෞෂියේ හැමදේම නෙල්සන් එක්ක කියනවා. කෞෂි කියනවා මට මේ මැච් එක සෙල්ලම් කරන්න බෑ, මට ගෙදර යන්න ඕනි කියලා. ඒත් මේ වෙලාවේ නෙල්සන් කෞෂිගේ හිත හදනවා. නෙල්සන් කියනවා හැම දෙමෝපියක්ම කැමති තමන්ගේ දරුවෝ තමන්ට වඩා සාර්ථක වෙනවා දකින්න කියලා. නෙල්සන් කියනවා ඔයා මාව උදාහරණයකට ගන්න. මම සාර්ථක වුණාට පස්සේ මගේ දෙමෝපිය දුක් විච්ච හැටි මං ඇස් දෙකෙන්ම දැක්ක කියලා. ඒ වගේම නෙල්සන් කියනවා මේ ලෝකේ මිනිස්සු අහන්නේ දිනපොය කියන දේවල් විතරයි, පරාජිතය කියන දේවල් කවුරුත් අහන්නේ නැහැ කියලා. ඒ නිසා මුලින්ම තරඟයට ගිහිල්ලා තරඟය දිනලා ඉන්න. ඔයා තරඟය දිනලා ගමට ගියොත් ඔයා කියන දේ හැමෝම අහයි කියලා නෙල්සන් කියනවා. ඉතින් නෙල්සන් කියපු දේවල් එක්ක කෞෂියාගේ හිතට දිරිගන්නවා. ඉතින් කෞෂි තීරණය කරනවා අපව සෙල්ලම් කරන්න. ගමේ හැමෝම එකතු වෙලා කෞෂි සෙල්ලම් කරනවා බලනවා. මුලින්ම බැට් කරන්නේ ඕස්ට්‍රේලියාව. ඕස්ට්‍රේලියානු පිළ හොඳින් බැට් කරනවා. ඊළඟට බෝල් කරන්න අවස්ථාව ලැබෙන්නේ කෞෂිට. මුළු ලෝකෙම පුදුම කරමින් කෞෂි එයාගේ මංගල බෝලයෙන්ම විකට් එකක් ලබා ගන්නවා. ඊට පස්සේ කෞෂි එක පිට විකට් තුනක් ලබා ගන්නවා. ඉතින් කෞෂිට පුළුවන් වෙනවා එයාගේ මංගල ක්‍රිකට් මැච් එකේදීම හැට්‍රික් එකක් ලබා ගන්න. ඔන්න දැන් මැච් එක අවසානයට ළඟා වෙනවා. අවසාන පන්දු වාරය යොමු කරන්නේ කෞෂි. ලාවේ පන්දුවට පහර දෙන්නේ ඕස්ට්‍රේලියානු පිළේ ඉන්න දක්ෂතම ක්‍රීඩිකාවක් වන ඇමෙන්ඩා. මේ මුළු තරඟාවලියේදීම ඇමෙන්ඩාව කවුරුවත් දවාගෙන නැහැ. ඇමෙන්ඩා ඒ ඕවරේ හොඳින් සෙල්ලම් කරනවා. කොහොම හරි කෞෂිට ඇමෙන්ඩාව දවා ගන්න බැරි වෙනවා. ඇමෙන්ඩා ලබාගත්ත ලකුණු ටිකත් එක්ක ඕස්ට්‍රේලියානු පිළ ලබාගත්ත මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 135යි. දැන් ඉන්දියාවට දිනන්න නම් ලකුණු 136ක් ගන්න ඕනි. ඉන්දියානු පිළ හොඳින් පන්දුවට පහර දෙනවා. හැබැයි අවසාන හරියේදී කඩලු බිඳ වැටෙන්න පටන් ගන්නවා. අවසාන හරියේදී කෞෂිත් පිටියට එනවා. කෞෂියාගේ පළවෙනි බෝලෙටම 6ක් ගහනවා. දැන් ඉන්දියාවට එක බෝලකදී ලකුණු 6ක් ලබා ගන්න ඕනේ දිනන්න නම්. මේ වෙලාවේ බැට් කරන්නේ ඇන්ජලී කියලා ක්‍රීඩිකාවක්. ඉන්දියාවට ලකුණු 6 ලබා ගන්න බැරි වෙලා ඕස්ට්‍රේලියානු ටීම් එක තමයි දිනන්නේ. මේ හින්දා ඉන්දියාවේ හැමෝම ගොඩක් දුක් වෙනවා. මේ වෙලාවේ අම්පයර්ස්ලාගේ අවධානයට යම්කිසි කරුණක් ලක් වෙනවා. අවසාන බෝලේදී ඕස්ට්‍රේලියානු විකට් කීපර් පන්දුව රැකගෙන නැහැ. බෝලෙ ගිහින් හෙල්මට් එකේ වැදිලා තමයි නතර වෙලා තියෙන්නේ. ඒ නිසා ඉන්දියානු පිළට ලකුණු 5ක් හිමි වෙනවා. ඒ නිසා මැච් එක ඩ්‍රෝ වෙනවා. ඩ්‍රෝ වෙච්ච හින්දා දැන් තියෙන්නේ සුපර් ඕවර් එක. මුලින්ම බැට් කරන්නේ ඉන්දියානු පිළ. ඉන්දියාවේ ඕවරේදී ලකුණු 17ක් ලබා ගන්නවා. ඕස්ට්‍රේලියාවට දිනන්න නම් ඕවරේදී ලකුණු 18ක් ගන්න ඕනි. ඒ ඕවරේ යොමු කරන්නේ කෞෂි. පන්දුවට පහර දෙන්නේ ඇමෙන්ඩා. පළවෙනි බෝලේ සාමාන්‍ය බෝලයක්. මෙතනදී ඉන්දියාව විකට් කීපර් නෙල්සන් කියලා දීපු පොඩි ට්‍රික් එකක් අනුගමනය කරනවා. එයා ඕෆ් සයිඩ් කියලා කෑ ගහනවා. ඒක රහස් භාෂාවක් විදිහට තමයි එයාලා පාවිච්චි කරන්නේ. ඕෆ් සයිඩ් කියලා කිව්වට එයාලා ඇත්තටම ඕෆ් සයිඩ් එකට නෙමෙයි බෝල් දාන්නේ. ඉතින් ඇමෙන්ඩා හිතන්නේ මෙයාලා ඕෆ් සයිඩ් එකට බෝලේ දානවා කියලා. ඒ ට්‍රික් එක හින්දම මෙයාලට පුළුවන් වෙනවා ඇමෙන්ඩාව දවා ගන්න. ඊළඟට තවත් ක්‍රීඩිකාවක් පිටියට එනවා. දැන් ඕස්ට්‍රේලියාවට දිනන්න නම් බෝල් දෙකකදී ලකුණු 5ක් ගන්න ඕනි. කෞශල්‍ය බලාපොරොත්තු දල්වාගෙන පන්දුව යොමු කරනවා. ඒ වෙලාවේ නෙල්සන්ට මතක් වෙනවා එයාගේ මැච් එකේදී එයාට සිද්ධ වෙච්ච දේ. ඒ වෙලාවේ එයාගේ ඇහැට සිදුවිච්ච අනතුර එයාට මතක් වෙනවා. ඒ දේ මේ ටීම් එකට වෙන්න එපා කියලා තමයි නෙල්සන් ප්‍රාර්ථනා කරන්නේ.
නෙල්සන්ගේ ප්‍රාර්ථනාව ඉෂ්ට වෙනවා. නෙල්සන්ගේ විතරක් නෙවෙයි සමස්ත ඉන්දියාවෙම එකම පැතුම විච්ච ඉන්දියානු ටීම් එක කප් එක දිනන ප්‍රාර්ථනාව ඉෂ්ට වෙනවා. විකට් කීපර්ට පන්දුව රැක ගන්න පුළුවන් වෙනවා. ඒ අනුව කෞශල්‍යට විකට් එක ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ අනුව ඉන්දියානු පිළ තරඟේ ජය ගන්නවා. මුරුගේෂන් නැතුරු ගම්වාසීන්ට දැනෙන්නේ කියා ගන්න බැරි තරම් සතුටක්. මැච් එක දිනපු සතුට මුළු ඉන්දියාවම එකතු වෙලා සමරනවා. තරඟේ වීරය බවට පත්වෙන්නේ කෞෂි. ඉතින් කෞෂි එතනදී කතාවක් කරනවා. කෞෂි මුලින්ම ස්තුති කරන්නේ පුංචි කාලේ ඉඳන් එයාත් එක්ක ක්‍රිකට් සෙල්ලම් කරපු අයියල ටිකට. ඒ අයියල ටික නිසා තමයි එයාට මුලින්ම ක්‍රිකට් ඉගෙන ගන්න අවස්ථාව ලැබුණේ. ඊට පස්සේ කෞෂි ස්තුති කරන්නේ එයාගේ කෝච් නෙල්සන්ට. සානේදී කෞෂි එයාගේ ජීවිතයේ වැදගත්ම චරිතය වෙච්ච එයාගේ තාත්තාව මතක් කරනවා. ඒ වගේම එයාගේ ගමේ ඉන්න දුප්පත් ගොවියෝ ගැන මුළු ලෝකෙටම ඇහෙන්න කියනවා. කෞෂි කියනවා මාව මේ තරඟයට එවන්න තාත්තා ගේ උකස් කරලා ලෝන් එකක් ගත්තා කියලා. ඉතින් කෞෂි මේ කරන කතාව එයාට විරුද්ධව කතා කරපු හැමෝම අහගෙන ඉන්නේ. කෞෂිව අපහාසයටපත් කරපු, ලෝන් එක ගෙවලා නැහැ කියලා තාත්තව ගෙයින් එළියට දාන්න හදපු. මේ හැම කෙනෙක්ම කෞෂිගේ කතාව බලාගෙන ඉන්නේ. ඒ අයගේ හිත්වල තමන් ගැනම ලැජ්ජාවක් ඇති වෙනවා. කෞෂි කියනවා මැච් එක දිනලා මට හම්බ වෙන සල්ලි වලින් මට ලෝන් එක ගෙවන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා කියලා. මේ ලෝකේ මිනිස්සු ගරු නොකරත් ගොවිතැන කියන්නේ උසස්ම වෘත්තියක් කියලාත් කෞෂි මේ වෙලාවේ කියනවා. තියෙන්නේ අවසාන මහා තරඟය. අවසාන මහා තරඟයේදී ඉන්දියාවට සෙල්ලම් කරන්න ලැබෙන්නේ වෙස්ට් ඉන්දීස් ටීම් එකත් එක්ක. වෙස්ට් ඉන්දීස් ටීම් එක පරාද කරලා කප් එක දිනා ගන්න ප්‍රබල ඉන්දියානු කණ්ඩායමට පුළුවන් වෙනවා. ඉතින් පුංචි කාලේ ඉඳන්ම කෞෂිකේ හීනයක් වෙලා තිබ්බ කවදරිම මගේ රටට කප් එකක් ගේනවා කියන හීනයට මේ වෙලාවේදී සැබෑ කරගන්න පුළුවන් වෙනවා. මේ විදිහට කෞෂිට පුළුවන් වෙනවා කාන්තා ක්‍රිකට් ලෝක කුසලානය එයාගේ රටට ගෙනත් දෙන්න. වර්ල්ඩ් කප් එක දිනපු හින්දා ඉන්දියානු ටීම් එකට ලක්ෂ 50ක මුදලක් ලැබෙනවා. තරඟේදී දක්වපු කැපිපෙනෙන දක්ෂතා නිසා ඉන්දියානු රජය කෞෂල්‍යට ලක්ෂ 25ක මුදලක් ලබා දෙනවා. ඊට අමතරව රජයෙන් එයාට ගේකුත් තෑගි ලැබෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ලස්සනම ලස්සන කතාව අවසන් වෙන්නේ. ඉතින් ඒ දිරිය දිනීට පුළුවන් වෙනවා තමන්ගේ තාත්තගේ හීනේ හැබෑ කරලා දෙන්න. මේක අපි හැමෝටම ගොඩක් ආදර්ශමත් කතාවක්. උත්සාහය කැපවීම අදිෂ්ඨානයේ තියෙනවා නම් ඕනිම කෙනෙකුට දිනන්න බැරි ඉලක්කයක් නැහැ. උත්සාහවන්ත ඔයාලා හැමෝටම ඔයාලගේ හීන දිනන්න ලැබෙන්න කියලා පිච්චබසාරේ අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ වීඩියෝ එක අවසන් වෙන්නේ. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න වගේම මේ ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔය දිගටම ෆිල්ම් රීකැප් වීඩියෝ බලගෙන ඉන්න අපේ channel තුනක් තියෙනවා. ඊබසාරේස් එක, පිච්චබසාරේ සිනමා ප්ලස්. අපේ channel තුනත් එක්කම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. සමුගන්න හැමෝටම සුබ දවසක්.